මගේ channel එකට ඔයාව ආදරයෙන් පිළිගන්නවා. මම කියලා දෙන්න යන්නේ මේ ලස්සන මල කොහමද ගොතා ගන්න ලේසියෙන්ම කියලා. ඔයා කරන ගෙතුන් නිර්මාණ ලස්සන කරගන්න මේ මල ඔයාට යොදා ගන්න පුළුවන්. මිලි 4 ගොතන කටුව තමයි මම පාවිච්චි කරන්නේ. ඔයාලා කැමති පාටක නූල් වලට යොදා ගන්න පුළුවන්. මේ විදිහට ස්ලිප් knot එකක් දාගෙන පළවෙනියෙන්ම මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. දාගත්ත පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් knot එකකින් සම්බන්ධ කරගන්න. මේ විදිහට චේන් එකක් දාගෙන ඉවර වෙලා දම්වැලක් ආයෙ දාගෙන ඉවර වෙලා මේ විදිහට දෙපට පිරවිලි 7ක් මේ විදිහට ඇතුළට දාගන්න. මේ විදිහට දෙපට පිරවිලි 7ක් දාගන්න. පිරවිලි 7 අවසන් වෙලා මේ විදිහට ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගන්න. දැන් දෙවෙනි වටේ සඳහා චේන් එකක් මේ විදිහට දාගෙන එක ස්ටිච් එකට මේ විදිහට දෙපට පිරවිලි 2 ගානේ දාගන්න. එකකට දෙපට පිරවිලි 1 ගානේ දෙපට පිරවිලි 14ක් රවුම අවසන් වෙනකොට තියෙන්න ඕනි. දෙවෙනි වටේ පිරවිලි කරගෙන ඉවර වෙලා ස්ලිප් ස්ටිච් එකකින් සම්බන්ධ කරගෙන මේ විදිහට චේන් 7ක් දාගන්න. මේ විදිහට දම්වැල් 7ක් ගොතා ගන්න. දම්වැල් 7 ගොතාගෙන ඉවර වෙලා මේ විදිහට ස්කිප් කරන්න ඕනි. මේ විදිහට දෙකක් ස්කිප් කරලා තුන්වෙනි එකට ඩබල් crochet එකක් මේ විදිහට දාගන්න ඕනි. තුන්පට පිරවිල්ල තුන්වෙනි එකට මේ විදිහට දාගන්න ඕනේ. දෙකක් ස්කිප් කරලා ඉවර වෙලා මේ විදිහට රවුමම කරගන්න ඕනේ.
අවසන් පිරවිලි මේ කරගන්නකොට මේ විදිහට දම්වැල් 7ක් දාගත්ත එකේ තුන්වෙනි එකට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. දම්වැල් 7 තුන්වෙනි චේන් එකට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේ විදිහට අවසන් කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟ වටේ කොහොමද ගොතාගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මම මේ කටුව කරකලා ගන්න විදිහ. ඔයාලත් මේ විදිහට කටුව කරකලා අරගෙන පිටිපස්සෙන් මේ විදිහට ස්ලිප් නොට් එකක් දාගෙන මේ විදිහට ඊට පස්සේ මේ මෙතන මේ මං කටුව දාන තැනින්ම ඔයාලත් කටුව දාලා මේ විදිහට පිටිපස්සෙන් නූල මේ විදිහට ඇදලා ගන්න. ඊට පස්සේ මේ ස්පේස් එක ඇතුළට මේ විදිහට තුන්පට පිරවිලි 12ක් පිරවිලි කරගන්න ඕනි. මේ විදිහට තුන්පට පිරවිලි 12ක් පිරවිලි කරගන්න. මේ තියෙන තුන්පට පිරවිලි 12 දාගෙන ඉවර වෙලා මේ කොටස අවසන් කරන විදිහ බලමු. මේක කොටසක් අවසන් කරන විදිහ මේ විදිහට මම කටුව දාන විදිහටම ඔයාලත් කටුව දාලා මේ විදිහට පිටිපස්සෙන් නූල ඇදලා අරගන්න ඕනි. මම මේ කරන විදිහම ඔයාලත් බලාගෙන කරන්න. දැන් නැවත මේ විදිහට චේන් 3ක් දාලා ලූප් එක මේ විදිහට ලොකුවට තියලා මම මේ කටුව ගොතන කටුව දාන තැන ඔයාලා බලා ගන්න හොඳට මේ විදිහට ගොතන කටුව මේ විදිහට දාලා පිටිපස්සෙන් මේ විදිහට ලූප් එක ඇදලා එළියට අරගන්න මේ විදිහට. ඊට පස්සේ නැවත මේ ස්පේස් එකට තුන්පට පිරවිලි 12ක් කරගන්න. මේ විදිහට රවුමම තුන්පට පිරවිලි කරගන්න ඕනි. මේ පිරවිලි කරගන්නේ මලේ මැද මල් පෙති ටික. මේ විදිහට පිරවිලි කරගන්න පෙති 1 2 3 4 5ක් තියෙනවා. පස්වෙනි පෙත්තේදී මේ විදිහට අවසන් කරගන්න මම මේ කරන විදිහට පිටපස්සෙන් නූල ඇදලා අරගෙන මේ විදිහට පිරවිල්ල කරගන්න ඔයාලා. දැන් පිටුපස මල් ටික කොහොමද කරගන්නේ බලමු. දැන් මේ විදිහට එකට මේ විදිහට නැවතත් දම්වැල් 7ක් මේ විදිහට දාගන්න ඕනේ. වැල් 7 දාගෙන ඉවර වෙලා මම මේ විදිහට කරන විදිහට වලත් කරගන්න. මේ විදිහට පෙත්ත නමලා මේ පෙත්තේ මැද කොටසට වෙන්න තියෙන ස්ටිච් එකට මේ විදිහට ඩබල් තුන්පට පිරවිල්ලක් දාගන්න. ඩබල් ක්‍රොෂේ එකක් මේ විදිහට දාගන්න. මේ විදිහට තුන්පට පිරවිල්ලක් දාගෙන ඉවර වෙලා වටේම මේ විදිහට තමයි පිරවිලි කරගන්න ඕනේ. නැවත මේ විදිහට දම්වැල් 7ක් නිර්මාණය කරගෙන කලින් කරපු විදිහටම මැදට වෙන්න තුන්පට පිරවිල්ලක් මේ විදිහට දාගන්න.
විදිහට අවසන් පිරවිලි අවසන් කරනකොට මේ වටේදී කලින් විදිහෙම 7 වෙනි චේන් එක දාගත්ත චේන් 7ට මේ විදිහට ස්ටිච් එකකින් සම්බන්ධ කරගන්න ඕනේ අවසන් පිරවිල්ල. දැන් අපි පෙති ටික නිර්මාණය කරගෙන බලමු. මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. දම්වැල් 3 දාගෙන ඉවරලා මම මේ කටුව දාගන්න විදිහට ඔයාලා කටුව දාගෙන පිටිපස්සෙන් කලින් කරා වගේ ලූප් එක ඇදලා ගන්න තියෙන්නේ. මේ විදිහට ලූප් එක ඇදලා ගන්න. මේ වටේදී තුන්පට පිරවිලි 16ක් මේ විදිහට මේ ස්පේස් එක ඇතුළට දාගන්න ඕනේ. තුන්පට පිරවිලි 16ක් මේ විදිහට පිරවිලි කරගන්න. මෙතනදී සිදුවන්නේ පළවෙනිින් කරපු විදිහටමයි. විදිහට වටේම පිරවිලි කරගන්න. මෙතනදී නැවත දම්වැල් 3ක් දාන මම මේ කටුව දාන විදිහටම එලක් කටුව දාලා ලූප් එක ඇදලා අරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් දැන් මේ මලේ දෙවෙනි පෙතිත් නිර්මාණය කරගන්න. මේ විදිහට වටේම පෙති ටික නිර්මාණය කරගන්න. මේ ලේසියෙන්ම ගොතා ගන්න පුළුවන් මලක්. ඒ හින්දා ඔයාලත් උත්සාහ කරලා බලන්න.
ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන නිර්මාණ ඉගෙන ගන්න මගේ channel එකත් එක්ක එකතු වෙන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. මේ තියෙන්නේ මගේ අවසන් නිර්මාණය. ඔයාලා ගොතන නිර්මාණ සඳහා යොදා ගන්න පුළුවන්. රැඳී සිටියාට බොහොම ස්තුතියි.